आरोस कैफे यूट्यूब चैनल ओयाला आदरे पिलिगन्नवा अदा अपी रसट सीनी मुरुकु हदागन्ने कोहमद कियला बलमु। मुलिन्म अपी मेतन पान पिटी कोप्पयक् अरगेन तियनवा वल पान पिटी गन्नकोट हलला गन्न दैन अपी मेकट लुणु बोहोम पोड्डक् एकतु करनवा लुणु तेहंदी अटेन एकक् वगे दागन्न एत् एक्कम सीनी मेस हंदकुत् एकतु करनवा अभी मेकट आप सोडा बोम पोडकूतर मेन मे वगे अंगड़ी देखट हूं प्रमाण दागन मेक अत्यावश्यन है दागता थोड़ा इट पसे हट मेन मे वगे मिश्रकर आप सोडा हेम हेम तेन अन्नी हट मिश्रकर पसे अभी मेकट दीकर बटर मेस दिखाकर गलट माजरी नुना पुड़वा हेमेतना एलगी तेल वगे दिखना मडा हाई बटर टीका दीकर डबल बॉइल क्रम पावचिक रही बटर टीका दागत बाजने उन्वतुरेन बाजने कैपलिन दीकर बटर टीका हेन टीका मिश्रकर पसे अतने मेन मे वे हट मिश्रकर बटर टीका हेम तेनमे अन्न बटर टीका हट मिश्र उना अभी मेन मे वे अट पोडा करगन तदकर मे विधिट एक गुड़ियागे वेला तीयनो निका मिश्रीलायानी मेह दैन पीट तीयन वतर वर्ष प्रमाण दाल नीक अनागा अदा पट तुन की हदागा इन सी मुलिन अभी गन्न पाट टीक वतर टीक कट दाल दीकनवा उल पाट इकत करना खेलीन मेकट अवर्ष वतर प्रमाण इकत कर अनागा पुलवा अभी पाट तुन इकत कर मेन मे बोल तून इतकोट मे इकट आप वतर मेस हाँ तुन गाने दागन तीयनवा दैन अभी मे वट अवर्ष पाट दाल दीकर एक टीका करगन तम आप डोय का अनागा अभी पाटी टीका थदा गता दैन अभी तीयने पिटी मिश्रण कोटस्तुन वेंकर अभी दलवश तम पिटी मिश्रण कोटस्तुन वेंकर इकट मेस हिंदी तुनाक वगैन विधिट तम आप पिटी मिश्रण वेंकर दैन अभी तीयने अभी मे पाट दागत वतरे टीक टीक दाल मेव इकनिक अनागा अभी इसला कहवर्ण के तम दागा इकट मेस हंदे तम दागते अभी अनला बलमु ये वतर प्रमाण अति दिए अभी कहवर्ण के इकतर गते वतरे मेस हंद तम इकतर गते ये मेस हंद अतर प्रमाण तुना मेन मे वे अत अलती डो एकम अदागा ओनी දැන් අපිට තියෙන්නේ මේක පියනකින් වහලා පැය භාගයක් පිපෙන තියන්න ඔයාලා වර්ණක එකතු කරනවා නම් ටිකක් තද පාට වෙනකන් එකතු කරගන්න මොකද මේවා බැදෙනකොට ලා පාට වෙනවා දැන් පැය භාගයක් ගිහිල්ලායි තියෙන්නේ දැන් අපිට තියෙන්නේ මේ ටික තුනී කරගන්න අපි මුලින්ම තුනී කරගන්න යන්නේ රෝස පාට ඩෝ එක කටින් බෝඩ් එක උඩට පොඩ්ඩක් පාන් පිටි දාගන්න ගොඩක් දාගන්න එපා ඊට පස්සේ හොඳට තුනී කරගන්න मे वगे दिपेत दान गमन तम तुनी करोनी अभी डो कैर तीन सा लेसियन तुनी कर पुलवन मे गाने तुनी कर पास अभी मे कर वगे दिग तीर कपागन तीय कि गुडाक दिखट गन बरी सा कमती हेड मे दिखा कपागन दी कपागत तीर मे दिखट वेंकर गिगानी तीयागा अभी नम्मी पोलते टीका कीलकोलेकोड़ी तम तीयागा पड़ी क्याली तुरी टीका अभी आये अनला तुणी गल गुड़वा अभी दिन रोस पाट टीक कपागन इवराई मेवेलावे अभी कोल पाट के मे विधिट हीन तीर कपागन
අපි දැන් ඔක්කොම තීරු ටික කපාගෙන තියෙන්නේ මේ වෙලාවේ අපි මේ ටික ගැඹුරු තෙලේ බැද ගන්නවා ඔයාලා බැද ගන්නකොට තෙල් හොඳට රත් වෙලා තියෙන්න ඕනි තෙල් ටික රත් වෙලාද කියලා බලන්න මේ වගේ පොඩ්ඩක් දාලා බලන්න ඒක මෙන්න මේ වගේ දැම්ම ගමන් උඩට එන්න ඕනි ඒ කියන්නේ තෙල් ටික රත් වෙලා ඇති ඊට පස්සේ අඩු ගින්දරේ මේ ටික බැද ගන්න පුළුවන් गिंदर गुडाक सरेट तियागन एपा सर वैडियुनुत्त हेम वाटे निक्मन्त करवेला यानुआ एवा गेम में डोएक तुनीकर गन्न कुट याला हुंदर तुनीकर गन्न गुडाक महातर तिगुनुत्त हेम में वा गुडाक वेला बैदगान्न वेनुआ एतो कुट में पाट गुडाक अडुवेला यानुआ පළවෙනි ටික ලිපෙන අයින් කරගත්තට පස්සේ විනාඩියක් වගේ නිවෙන්න තියලා වලට අවශ්‍ය ක්‍රිස්පි ගතිය තියෙනවද කියලා බලන්න. මොකද ලිපෙන අයින් කරගත්ත ගමන්ම ඒ වගේ ක්‍රිස්පි ගතිය එන්නේ නැහැ. ටිකක් තෙල් බේරිලා නිවෙන්න දෙන්න ඕනි. අපි මේවා ගොඩක් වෙලා ලිපේ තියාගත්තොත් මුරුක්කවල වගේ ගතියක් එනවා. නමුත් ඒත් එක්කම ඒවට හපන්න අමාරු තද ගතියකුත් එනවා. නියම ක්‍රිස්පි ගතියට තියෙනවා නම් ඒක පොඩ්ඩක්වත් හපන්න අමාරු තද ගතියක් තියෙන්නේ නැහැ. ඒ වගේම අරට පේනවා ඇති මේව පෑන් එකට දාගන්නකොටම ගොඩාක් බුබුලු වෙනවා හැබැයි හොඳට බැදුනහම මේ බුබුලු ගොඩක් අඩු වෙනවා අද අපි මේ මුරුක්ක එකේශ දිග ප්‍රමාණ වලින් තමයි හදාගන්නේ එතකොට ඔක්කොම එකට මිශ්‍ර වෙලා එනකොට ලස්සන නිසා ඔයාලට මේ වගේ පේනවත් ඇති පපඩම් වගේ පිපිලා එනවා ඒකත් හොඳ ක්‍රිස්පි ගතියක් එන්න උදව් වෙනවා අපි ඔක්කොම ටික දැන් බැදගත්තා මේවට සීනි උණු කරලා දාගන්න ඕනි දැන් බැදලා විනාඩි 2-3ක් ගිහිල්ලා තියෙන්නේ ඒ වුණාට මේවා වැඩිහිටි කෙනෙකුට වුණත් හොඳට හපන්න පුළුවන් විදිහට ඒත් ක්‍රිස්පි ගතියට තියෙනවා අපි එකක් ඔයාලට කඩලත් පෙන්නන්නම් දැන් අපි පැණි ටික හදාගන්න සීනි කෝප්ප භාගයක් මේ භාජනයකට දාගෙන තියෙනවා ලිපොන් කරලා තියෙන්නේ ඒකටම අපි වතුර කෝප්ප කාලකුත් එකතු කරගන්නවා ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගෙන උණු කරගන්න අපි මේව හරියට මුණු වෙන්න ඕනි පදම ඔයාලට පෙන්වන්න සීනි ටික හොඳට උණු වෙන්න අරින්න ඕනේ ඊට පස්සේ තමයි අපිට හරි පදම ඇවිද කියලා බලාගන්න පුළුවන් දැන් සීනි ටික ඔක්කොම දිය වෙලා තියෙන්නේ ඒ වගේම මේක හොඳට උතුරනවා මේ විදියට උතුරන්න පටන් ගත්තට පස්සේ විනාඩි 2-3ක් ලිපේ මේ විදියට හොඳට තව තියාගන්න ඊට පස්සේ මේකෙන් පොඩ්ඩක් අරගෙන වතුර එකක් තියෙන භාජනයකට දාලා බලන්න ඕනි හරි පදම ඇවිද කියලා අපි ඒක දැන් කරලා බලමු මේ විදියට වතුර එකට දාගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඇඟිල්ලෙන් මේක එකතු කරලා බෝලයක් වගේ හදාගන්න පුළුවන් වෙන්න ඕනි මේ බලන්න ඇඟිල්ලට අපිට මේ විදියට හදාගෙන ගන්න පුළුවන් මේක තමයි හරි පදම. ඒ පදම ආවට පස්සේ ලිප ඔෆ් කරලා මේ භාජනයේ ලිපෙන් අයින් කරගන්න. අපි දැන් මේ ටික දාගත්ත බෝල් එකකට මේ බෝල් එකට තමයි අපි සීනි පැණි ටික එකතු කරගන්නේ. ඒ එකතු කරගන්න ගමන් මේක මිශ්‍ර කරගන්නවා. මේ වගේ ඔයාලට අවශ්‍ය තරම් පැණි එකතු කරගන්න. අවශ්‍ය ප්‍රමාණයට පැණි දාගත්තට පස්සේ මේ බෝල් එකෙන් අයින් කරගෙන වෙන එකකට දාලා තියන්න මේ ටික හොඳට හයි වෙන්න. අපි ඔයාලට කලින් කිව්වා වගේ වෙන බෝල් එකකට අපි මේ දාගෙන තියෙන්නේ මේ විදියට වෙන භාජනයකට දාගන්නකොට ගොඩක් තදින් එකට ඇරිලා තියෙන ඒවා ඒ වෙලාවෙම ටිකක් වෙන් කරලා දාගන්න. මොකද පැණි වේලෙනකොට නැත්නම් මේවා ගොඩක් හයි වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම හරි පදමට ඔයාලා පැණි උණු කරගත්තොත් එහෙම විනාඩි භාගයක් වගේ යනකොට මේ විදිහට පැණි ටික හොඳට හයි වෙනවා. ඒ වගේම අපි ඔයාලට කලිනුත් පෙන්නුවා වගේ හොඳ ක්‍රිස්පි ගතියටත් තියෙනවා. ඒ වගේම හරිම රසයි. ඉතින් මේ වගේ තව රසවත් කෑම හදන හැටි දැනගන්න අපේ channel එකට subscribe කරන්න, video එකට like කරන්න, comment කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.